සමහර අවස්ථාවල ඔයගොල්ලොන්ට ජනාකීර්ණ ස්ථානයක සිතුවමක් නිර්මාණය කරන්න ඕන වේවි. බලන්න ඒ වගේ වෙලාවට ඔයා තෝරගත්තේ දුම්රිය ස්ථානයක් අඳින්නද කියලා. දුම්රිය ස්ථානයක් අඳින්න නම් ඉතින් දුම්රිය ස්ථානයක් දැකලා තියෙන්න ඕන. ගොඩක් වෙලාවට දුම්රිය ස්ථානයක එක දිගට පේන ප්ලැට්ෆෝම් එකක් තියෙනවා. ඒ ප්ලැට්ෆෝම් එකට ගොඩක් කිට්ටුවෙන් ගෙනල්ලා නවත්තන දිගම දිග දුම්රියක් තියෙනවා. ඉතින් මේ දුම්රිය වේදිකාව ගොඩක් වෙලාවට හරිම කලබලකාරී. දුම්රියක් ගෙනල්ලා නැවැත්තුවයින් පස්සේ ඒකෙන් බැහැලා යන සෙනග දැක්වෙන චිත්‍රයක් අඳින්න ගියාම අපිට මේ චිත්‍රය අවස්ථා දෙකකින් අඳින්න පුළුවන්. එකක් තමයි දුම්රියකට නගින්න බලාපොරොත්තු තියාගෙන ඉන්න පිරිසක් දැක්වෙන චිත්‍රයක් හැටියට අඳින්න පුළුවන්. ඒ වගේම දුම්රියක් නැවැත්තුවයින් පස්සේ දුම්රියෙන් බැහැලා කඩිමුඩියේ ගෙවල් දොරවල් වල යන පිරිසක් දැක්වෙන චිත්‍රයක් අඳින්නත් පුළුවන්. කොහොම චිත්‍රයක් වුණත් ඔන්න අපේ චිත්‍රයට නම් දැන් කෝච්චියක් ඇවිල්ලා නවත්තලා ඉවරයි. දැන් මේ දුම්රිය වේදිකාවේ මිනිස්සු කීප දෙනෙකුත් කඩිමුඩියේ හරයට මෙහාට ගමන් කරන ආකාරයක් තමයි පේන්නේ. ඉතින් සමහරුන්ගේ අතේ බඩුමලු උස්ස ගන්න බැරි බඩුමලුත් එක්ක කෝච්චියට නගින කෝච්චියෙන් බහින පිරිස ඔයාලත් දැකලා ඇති. දුම්රිය වේදිකාවක ඉඳන් සමහරුන්ගෙන් ප්‍රශ්නත් අහනවා. ඉතින් සමහරු ගොඩක් කලබලයට ඉස්සරහට එනවා. සමහරු අපිට ප්‍රතිවිරුද්ධ පැත්තට වේගෙන් ගමන් කරනවා. ඉතින් මේ වගේ අවස්ථාවක් චිත්‍රයට නගන්න අපිටත් සිද්ධ වුණොත් අන්න ඒකට උදව්වක් වශයෙන් තමයි මේ චිත්‍රය අපි ඔයගොල්ලන්ට ගේන්නේ. ඉතින් බලන්නකෝ මේ දුම්රිය වේදිකාවේ ඈතට යනකම්ම පර්යාවලෝකන සිද්ධාන්ත හොඳින් රැකගෙන තමයි මේ චිත්‍රය නිර්මාණය කරගෙන තියෙන්නේ. බලන්නකෝ මේ චිත්‍රය හැම දෙයක්ම පිහිටවගෙන තියෙන විදිය. මේකෙදි පර්යාවලෝකනය දැක්වෙන සංහත ලක්ෂයකින් තමයි චිත්‍රේ පටන් අරන් තියෙන්නේ. ඉතින් චිත්‍රයේ දකුණට බර වෙච්ච ඈත කෙළවරේ ඉඳලා දිවෙන රේඛා කිහිපයක් ඔස්සේ තමයි මේ චිත්‍රය පරිමාණගත කරලා තියෙන්නේ. ඔන්න ඒවත් එක්කම ගැලපුණු විදියට මේ ස්ටේෂම ඇඳලා තියෙන විදිය බලන්න. ඒකේ වහල නිර්මාණය කරලා තියෙන්නේ පර්යාවලෝකන සිද්ධාන්ත වලට අනුවම තමයි. ඉතින් ඈතට විහිදිලා යනකොට කුඩා වෙන කණු ඒ වගේම වහල සම්බන්ධ කරගන්න ගහපු ආධාරක එහෙමත් හොඳින් පෙන්නලා තියෙනවා. ගොඩක් ඈතට යනකොට චිත්‍රයේ සමහර දේවල් ඊටාම හොඳින් පෙන්눔 කරලා නැත්තේ වර්ණ පර්යාවලෝකනයට මුල් තැනක් දෙන්න ඕන හින්දා. ඒ වගේම ඉතින් ඔන්න කෝච්චියත් පර්යාවලෝකන සිද්ධාන්ත අනුව නිර්මාණය වෙලා තියෙන හැටි බලන්නකෝ. දැන් අපි බලමු මේ චිත්‍රයේ මිනිස් රූප නිර්මාණය කරලා තියෙන්නේ කොහොමද කියලා. මේ චිත්‍රයේ මිනිස් රූප හරියටම චිත්‍රයේ පෙරබිම, පසුබිම සහ මැදබිම කියන කොටස් තුනේම ස්ථානගත කරගෙන තියෙනවා. ඒ වගේම බලන්න මිනිසුන්ගේ උස්ස මහත වගේ දේවල් එන්න ඈතට යනකොට කුඩා කරලා පර්යාවලෝකන සිද්ධාන්ත වලට මනාව ගැලපෙන විදියට තමයි මිනිස් රූප ටික ස්ථානගත කරගෙන තියෙන්නේ. ඒ වගේම මිනිසුන්ගේ ක්‍රියාශීලී ගතිය ඒගොල්ලොන්ගේ හැඟීම් ප්‍රකාශනය වුණත් හොඳින් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් අපි මේ චිත්‍රය දැන් කොහොමද අඳින්නේ කියලා බලමු. ඔන්න අපි මේ චිත්‍රය ඇඳගන්න පැන්සල් අභ්‍යාසයක් කරන්න ඕන වුණා ඉස්සල්ලාම. පැන්සලෙන් තමයි මේ චිත්‍රය මෙන්න මේ විදියට පිහිටව ගන්න ඕන. ඉතින් පැන්සලෙන් චිත්‍රය පිහිටව ගන්නකොට අපි අර කලින් කිව්වා වගේ පර්යාවලෝකන සිද්ධාන්ත ටික හොඳින් පෙන්න ගන්න රේඛා ටිකක් චිත්‍රේ ස්ථානගත කරගන්න ඕන. ඔයාලට මේ කෝච්චියේ ඒ වගේම මේ ස්ටේෂමට අදාළ වහලේ සහ ප්ලැට්ෆෝම් එකේ කියන්නේ දුම්රිය වේදිකාවේ තියෙන රේඛා මේ වෙලාවේ දැක ගන්න පුළුවන්. ඉතින් ওই රේඛා අතර තමයි මිනිස් රූප ටික මේ විදියට පිහිටව ගත්තේ. මේකේ ගොඩක් වෙලාවට තියෙන්නේ හිටගෙන ඉන්න මිනිස් රූප විතරයි. සමහර වෙලාවට ඕගොල්ලොන්ට මේකේ තියෙන බංකු ඒවයි වාඩි වෙලා ඉන්න මිනිස් රූපත් එකතු කරගන්න පුළුවන්. අපි මේ දෙන්නේ ආදර්ශ චිත්‍රයක් හින්දා ඔයා චිත්‍රය අඳින වෙලාවට ඔයාට පුළුවන් ඔයා කැමතිම දේවල් මේවට එකතු කරලා තව ටිකක් මේ චිත්‍රය හැඩ කරගන්න. ඉතින් මුල් කාලේ ඔයා ආධුනික චිත්‍ර ශිල්පියෙක් නම් ඔයා චිත්‍ර මේ විදියටම ඇඳට කමක් නැහැ. ඊට පස්සේ නම් ඉතින් මේ චිත්‍රයට ඔයාගේ දේවල් ගොඩක් එකතු කරලා චිත්‍රය ලස්සන කරගන්න ඕන. ඒ වගේම මේ නිර්මාණය ඔයාගේ කරගන්නත් ඕන. ඔන්න එහෙනම් අපි මේ චිත්‍රය වර්ණ කරන්න පටන් ගන්නයි හදන්නේ. මේ චිත්‍රය වර්ණ කරන්න ඉස්සෙල්ලා මතක් කරලා දෙන්න ඕන. මේ චිත්‍රය අපිට ඇඳලෙව්වේ නිශාම් ඉන්දික සර් තමයි. නිශාම් ඉන්දික සර්ට ගොඩාක් ස්තුතිවන්ත වෙන්න ඕන. ඔයාලට මේ වගේ ලස්සන චිත්‍රයක් ඇඳලා ඒකෙන් හොඳ වීඩියෝ එකක් හදලා දෙන්න කියලා අපිට යොමු කරාට. ඉතින් ආදරණීය ගුරු භවතුනේ ඔයාලටත් පුළුවන් ඔයා අඳින චිත්‍රෙ මේ වගේ පියවර අනුව චිත්‍රය ඇඳලා තිබුණොත් ඒ වගේම පියවර අනුව ඔයා වීඩියෝ කරලා තියෙනම් අපිට ඉක්මනට එවන්න. අන්න එතකොට ඔයාගේ චිත්‍රෙත් මේ විදියට ගොඩක් අයට ප්‍රයෝජනවත් වෙන විදියට වීඩියෝ එකක් හැටියට
විදියට එලි දක්වන්න අපිට පුළුවන් වෙනවා. හොඳයි. ඔන්න එහෙනම් අපි චිත්‍රේ වර්ණ කරන්න පටන් ගමු. ගන්න ඉතින් දියසායම් ගත්තම ඔයා ඕන දියසායම් වර්ගයක් ගන්න. ලොකු පින්සලක් ගන්න. ඉතින් ඔයාට ඕනනම් නම්බර 8, 9, 10, 11, 12 වගේ ලොකු පින්සලක් ගත්තම මේක මේ විදියට කරගන්න ලේසි. හරි. ඔන්න දැන් ඉතින් අපි මෙන්න මේ විදියට වතුරයි පාටයි එකට එකතු කරලා දම් පාට, නිල් පාට, කහ පාට, දුඹුරු පාට එකතු කරලා මෙන්න මේ විදියට වතුරෙන්ම පරිසරය නිර්මාණය කරගන්න. මතක තියාගන්න මිනිස් රූප ටික මේ අවස්ථාවේදී පාට කරන්නේ නැහැ. අපි පරිසරයට අදාළ පාට ටික තමයි ඉස්සල්ලාම පළවෙනි පියවරේදී මේ විදියට ආලේප කරගන්නේ. දැන් බලන්නකෝ ඔයාගේ චිත්‍රෙත් මේ විදියට පාට කරන්නන් තියෙන. අපි තව පියවරක් මෙන්න මේ විදියට යමු. ඔන්න දැන් අපි පරිසරයෙන් පස්සේ මිනිස් රූපවල ඇඳුම් පැළඳුම් ගැන ටිකක් හිතුවා නේද? ඒ ඇඳුම් පැළඳුම් වල වර්ණය ටිකක් සමබර වෙලා යන විදියට අපි කලින් ගත්ත වර්ණවල සම්මිශ්‍රණයකොත් එක්ක මෙන්න මේ විදියට අපේ චිත්‍රයට වර්ණ එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ දීග කලිසම් ඇඳපු මහත්තරු ඒ වගේම මේ නෝනලාගේ ඇඳුම් මෙන්න මේ විදියට පාට කරගන්න. හැබැයි අර පසුබිමේ වර්ණාලේප කරාට වඩා ටිකක් එළිය අඳුර පෙන්න ගන්නත් පුළුවන් මේ පියවරෙන්ම ඕගොල්ලොන්ට මේ චිත්‍රයේදී. ඒ වගේම හෙවණැලි ටිකත් එකතු කරගන්න අමතක කරන්න එපා. මිනිස් රූප වලින් පොළවට ලැබෙන හෙවණැලි ටිකත් මේ විදියට දාගන්න පුළුවන්. කලින් ඔයාලා දුම්රිය මේ වීදුරුත් එක්ක තියෙන කොටස පාට කරලා තිබුණ නැති හින්දා ඒ කොටසත් මේ විදියට පාට කරගන්න උත්සාහ කරමු. දැන් ඉතින් බලන්නකෝ ඔයාගේ චිත්‍රයත් මෙන්න මේ අවස්ථාවට වර්ණ තැවරිලා තියෙනවා නම් අපිට පුළුවන් තව පියවරක් ඉක්මනටම ඉස්සරහට යන්න. ඔන්න දැන් ඉතින් අපි තව පියවරක් ඉස්සරහට ආවා. ඒ පියවරේදී අපි ගොඩක් වෙලාවට මේ මිනිස්සුන්ගේ මුහුණු සහ කොණ්ඩ පවා පාට කරන්න පටන් ගත්තා. ඔයාට ඕනනම් මේ අතපය, මේ සිරෙප්පු සපත්තු උනත් මේ විදියට වර්ණ තවර ගන්න පුළුවන්. දැන් බලන්නකො මෙන්න මෙහෙම තමයි ඒව වර්ණ තවර ගන්න. ඈතට යන රූපවල ඇඟ පාට කරද්දී කිට්ටුවෙන් තියෙන රූපවල ඇඟේ වර්ණයට වඩා ඈතින් පේන රූපවල වර්ණ ටිකක් ලාවට පෙන්වීම තමයි වර්ණ පර්යාවලෝකනය කියන්නේ. ඉතින් වර්ණ පර්යාවලෝකනයත් මේකෙදි මේ විදියට සිද්ධ කරලා තියෙනවා. දුම්රිය බඳ එහෙමත් මේ විදියට පාට කරගත්තොත් අපිට අපේ චිත්‍රෙ ගොඩක් වැඩ කටයුතු ඉවර වෙලා වාගේ පේන්න ඉඩ තියෙනවා. අපි යමු තව පියවරක් ඉදිරියට. ඔන්න මේ වෙලාවේ නම් අපි මිනිස් රූප ඔක්කොම හොඳින් වර්ණ තවර ගත්තා. මිනිස් රූප ඒගොල්ලොන්ගේ මේ බඩු බාහිර ආදිය හොඳින් වර්ණ තවරගෙන ඈතට පේන මිනිස් රූපත් ඔය විදියට වර්ණ කරගත්තම තමයි අපිට ගොඩක් ලෙහෙසි වෙන්නේ. ඉතින් දන්නවනේ මුලින්ම පේන මිනිස් රූපවල විස්තර වැඩි එනොත් ඈතට පේන මිනිස් රූපවල විස්තර අඩු වෙනොත් තමයි අපි මේ චිත්‍රයට එකතු කරගෙන තියෙන්නේ. ඒ වගේම මේ දුම්රියේ පෙට්ටි දෙකක් වෙන් වෙන තැන තියෙන අඳුර දොරවල් වල වගේ තියෙන අඳුරත් මේ අවස්ථාවේදීම දාගෙන වීදුරු හයි කරපු තැන්වල කවුළු වල තියෙන ඝනත්වයත් මෙන්න මේ විදියට අපි දාගත්තා. ඔන්න දැන් අපිට මේ චිත්‍රයේ දකුණු කෙළවරේ තියෙන කුළුණුත් මේ විදියට පාට කරන්න ආරම්භ කරන්න පුළුවන්. දැන් ඉතින් වීඩියෝ එක ටිකක් නවත්තලා කියලා ඔයගොල්ලෝ බලන්නකො මෙන්න මේ தත්ත්වෙට ඔයා වර්ණ තවරගෙනද කියලා. ඉතින් වර්ණ තවරගෙන නම් ආපහු බලබලා ඉන්න ඕනේ. අපේ චිත්‍රය දැන් ගොඩක් සම්පූර්ණ හින්දා අපි මේ චිත්‍රයේ අවසානය දකින්නයි මේ උත්සාහ කරන්නේ. ඔන්න ඉතින් අපි දැන් මේ චිත්‍රයේ අවසාන පියවරට වර්ණ කරගත්තා. චිත්‍රේ වම් පැත්තේ ඉඳලා බැලුවොත් දුම්රිය හොඳටම වර්ණ කරලා තියෙනවා. ඉතින් දුම්රියේ මේ නිරපු තැන් එහෙම හොඳට මතුවෙන විදියට එළිය අඳුර හසුරවල තියෙනවා. ඒ වගේම ඇතුළට ගිලිච්ච මේ කවුළු එහෙමත් හොඳින් නිර්මාණය කරන්න ශිල්පියා උත්සාහ කරලා තියෙනවා නේද? සමහර දුම්රිය මැදිරි වල අංක තියෙනවනේ. ඉතින් ඒව සංකේතවත් කරන්න මේ වගේ පොඩි ඉලක්කම් එහෙමත් ගහලා තියෙනවා. දැන් ඉතින් මිනිස් රූප ටික හොඳට සෝදානම්. එළිය අඳුරත් හොඳට වැටිලා තියෙනව නේද? ඉතින් ඔන්න මිනිස් රූප වල කොණ්ඩේ පාට කරන්න තද කළු නම් ගත්තේ නැහැ මේ අවස්ථාවේදී. කළු වර්ණය භාවිතා කරලා තියෙනවා අඳුර හොඳින් වැටිච්ච තැන් විතරක් පෙන්눔 කරන්න. දැන් මිනිස් රූප වල ස්තර කොහොම හොඳින් නිර්මාණය කරලා තියෙන හැටි බලන්නකො. මෙන්න මේ විදියයි නේද? බලන්නකො දැන් එළිය අඳුර වැටිලා මිනිස් රූප හොඳින් නිර්මාණය වෙලා එනකොට චිත්‍රයට එන සමබරතාවය නේද? මේ සම්පින්ඩනයේ වටිනකම තියෙන්නේ සමබරතාවයේ හින්දා තමයි දරුවනේ. දැන් ඔන්න කුළුණු වල හැඩතල මෙන්න මේ විදියට හොඳින් මතු කරලා එළිය අඳුර ඒවයි තියෙන වර්ණවල පැහැය වෙනස් වීම මෙහෙම මේ විදියට දා ගන්න ඕන.
ගොඩක් වෙලාවට දුම්රිය නැවතුම් පොළවල් වල මෙන්න මේ විදියට දුම්රිය නැවතුමේ මේ ප්ලැට්ෆෝම් එක ඒ කියන්නේ දුම්රිය වේදිකාව අංක කරලා තියෙනවා නාමකරණය කරලා තියෙනවා අංක වලින්. ඉතින් ඒ වගේ අංක අපිට දැක ගන්න පුළුවන් වෙනවා. ඔන්න දැන් වැඩේ හරි. අපි ගොඩක් ලස්සනට අපේ දුම්රිය වේදිකාව ඇඳගෙන තියෙනවා. ඔන්න ඉතින් හොඳින් වර්ණ කරගත්තු ලස්සන චිත්‍රයක් අපිට තියෙනවනේ. දැන් ඔයාලට තියෙන මේ චිත්‍රය හොඳින් පුරුදු වුණායින් පස්සේ ඔයාගේ දේවලුත් මේකට එකතු කරලා හොඳින් පුරුදු පුහුණු වෙලා ලස්සනට දුම්රිය වේදිකාවක් අඳින්න පුළුවන් විදියට ඔයාගේ මනස හසුරවන එක තමයි. ඉතින් ඔයා ලස්සනට චිත්‍ර අඳිනවා කියන්නේ අපිට ගොඩාක් සතුටු වෙන්න පුළුවන්. මොකද අපි මේ දවස්වල ඔයා වෙනුවෙන්ම තමයි මේ වීඩියෝ නිර්මාණය කරන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේ වීඩියෝ ඔක්කොම බලලා ඔයාගේ චිත්‍රකලා හැකියාව වර්ධනය කරගන්න. අපි ආයෙත් දවසක හමු වෙන්න බලාපොරොත්තු වෙන තමයි අද නවතින්නේ. අදත් අපිත් එක්ක එකතු වෙච්ච ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි කියන්න වෙනවා. ඔයාලා මතක ඇතුව මේ චිත්‍රයට ගොඩක් කැමති වුණා නම් අපිට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අදහස් යටින් කමෙන්ට්ස් කරන්නත් අමතක කරන්න එපා. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඉක්මනටම ඒක subscribe කරන්න. ඒ වගේම subscribe button එක ගාව තියෙන ওই පුංචි bell icon එකත් click කරලා තියන්නකෝ. එතකොට තමයි අලුත් වීඩියෝ එකක් අපි හදලා අන්තර්ජාලයට එකතු කර ගමන් ඔයාට notification එකක් එන්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වටිනවා නම් යාළුවන්ටත් බලන්න share කරලා තියන්න. අපි ආයෙත් දවසක හමු වෙමු. ඔයගොල්ලෝ ගොඩාක් ලස්සන අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.